ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම ඉලෙක්ට්‍රොනිකස් ඩොක්ටර් YouTube channel එක වෙනුවෙන් වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන්ම රතුපාට subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊළඟ වීඩියෝ එක දාද්දි notification එක ළඟටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. ඉත ළඟදීම ඕගොල්ලන් වෙනුවෙන් පටන් ගන්නවා මම තව channel එකක්. මොකද හේතුව මේ ස්කෝල් ළමයි. එතකොට තවත් මේක ඉගෙන ගන්න ශේෂ්ත්‍රේ බලාපොරොත්තු වෙන වෙනුවෙන් computer doctor කියලා YouTube channel එක පටන් ගන්නවා. මම යට description එකේ දාලා තියෙන link එක ඕගොල්ලන් subscribe කරලා තියාගන්න. ලබන මාසේ මැද ඉඳලා වගේ මම videos දාන්න පටන් ගන්නවා. මොකද computers වලට සම්බන්ධ video මට මේ channel එකේ දාන්න බැරි නිසා. ඉතින් ඒක පොඩ්ඩක් මතක් කරලා ඔයාලගේ ළමයෙකුට හරි මේ ඕන වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ video එකෙන් ඕගොල්ලන්ට කියන්නේ මේ ඇතරම MP3 मैं आहंड पुलाम ब्लूटूथ आहंड पुलाम मॉड्यूलेटर का मैं कहला वायरलेस ब्लूटूथ MP3 WMA डिकोडर बोर्ड की रतमा इतनी किया नहीं इतने के मैं हत्या टाइप इन्दे पा रेगुलेटर दाल दे इंदा 12 लॉट सोलिंग वैरा करंट पुलवांग इतने मैं के मैं केरी मैं के ना पावर देने पुलाम 12 में हत्या टाइप इन्दे पा ना तंग अपित मैं करे हत्या टाइप इन्दे पा का हाई कर लतमा ही 12 लॉट्स दें दो इतने मैं कट तीन फॉल्ट एक मंगवा रहा पेन नंद मैं वीडियो का मंग गोड़ा की स्पीड यवन ने मगर मैं फॉल्ट बलागंट होने මම මේකට දෙන්නේ 12 volts line එකකින් එම්ම 12 volts දෙනවා දීලා මේකට සප්ලයි දුන්නම මොකද වෙන්නේ කියලා බලමු රිනර් රිනර් සහ දන දනට දීලා ඔයගලන්ට මම සප්ලයි පෙන්වන්නම් මල්ටිමීටරේ පෙන්වන ඉති වෝල්ටේජ් එක දැන් බලන්න මේක මේ බ්ලින්ක් කරන ඩිස්ප්ලේ එක high කියලා වැටෙනවා එතකොට bluetooth කියලා වැටෙනවා ආයේ නැවත high කියලා වැටෙනවා ඒ වගේම bluetooth කියලා වැටෙනවා මේක තමයි මේකේ තියෙන fault එක මේක ඔන් වෙන්නේ නැති ප්‍රශ්න තමයි තියෙන්නේ 12 volts දුන්නාම දැන් බලමු ඊට පස්සේ මොකද වෙන්නේ කියලා දැන් මේ 78.5 voltage check කරලා බලන්න ඕන එක අඩු වෙන්න පුළුවන් එහෙම නැත්නම් වැඩි වෙන්න පුළුවන් ඔය fault දෙකම එන ඒවා තියෙනවා මේ 78.5 මේක supply දීලා මම පෙන්වන්නම් දැන් මෙතන 12.2ක් එනවා මෙන්න out එකේ pin එක බලන්න එක 11.96ක් එනවා वैड वेलावत्ती मुकद मे सिस्टम बोर्ड के ईसी अंडपुलवाइंद मे बल मेतन मेचर वोलटेज कौट बे मे हेत्ट बिंदु पहा हर हाथ ममक मेक रीप्लेस कर रो मुकद मे रीप्लेस कर मेक बेडकर बेरवीन मंग इतना मेक पिचर तीक इसर ओटस होगा मे वोल्ट पहा दीर बल्ड मे अवटपुट पीन सामान्य वोल्ट पहा दी बल देखे मेके अवटपुट के हेटीट इतनी मंकर मेक गलोली वजकरण और बहुत नुपलवा मैंने हटगा करह करगंट पुलवांग मम वाले मेक मे हटगा करह गलोली वजकर इतकोट मर पड़ा मे वीडियो के पड़ा स्पीड करगंट तेक गुडक में हीट करा मे इसरा स्विच टिकट मुकद स्विच टिकट मे रत्न मे स्विच पिचिरा बोलवा ये सा मैट मे आधार की तीयगं मे और वीडियो करा हर मंग गलवराई इतकोट दल मे हेट बिंदु वेडगर विधि मंग वाल वीडियो तीन डिस्क्रिप्शन के दालती अना इतक बलागन पुलवा मे हेत्ट बिंदु वेडगर हर बलागं मेके मे रीने मेक मेक इन टू लॉट्स इनकर मेकिंग मेक अवट इत मे अवट वोल्ट पहा हेत्ट बिंदु पहा हिंद इतकोट मे बिन्ट पावचर पुलवा एक कुत्तीनवातमा हेत्ट बिंदु लोक ई थिंक इसल नंबर मल्टीमीटरी शॉर्ट हम दिख रहा ग्राउंड अत्यक चक्कर हम कि पेनि नम बल अवटपुट एक सह इनपुट ओम देख भाग विन सत्ती हर हेम अड्डू विन सत्ती मेक मे मुकद कमी अक्की बेडकर बेडकर हेम बेडकर अनिवार्य मे रेग्युलेटर शॉर्ट अतनी गुड़क शॉर्ट हम इस पिचे बोलवा मेक मे हेत्ट बिंदु पहामा एवं मेकर लोकवीग वाल मेक सविकर गोना वड़ा पहा सुई मुकद हीट सिंक हई करगंट पुलवा रत्त हम लेसी पिचे दंबल मेके फिंट कतर मंग पेन्ना दंबल मे फिंट कतर मेगा वंश का दी हर बलू थिंक एम बल पे
ඔයාලට හිතා ගන්න පුළුවන් අර රෙගුලේටරේ පිච්චිලා කියලා. ඉතින් මම දැන් මේකට මේ තිබ්බ පිළිවෙලටම මේක 1 2 3 පින් පිළිවෙලටම හයි කරනවා. 1 ඉන් එක 2 ග්‍රවුන්ඩ් එක 3 අවුට් එක විදිහට මෙන්න මේ විදිහට පින් 3 හදාගෙන පොඩ්ඩක් ඇඩ්ජස්ට්මන්ට් කරගෙන පොඩ්ඩක් නමාගෙන මේකට දාන්න පුළුවන් විදිහට හයි කරගන්න. මේක මොකද අර පොඩි එක වගේ මෙතන දිහා පාස්සන්න බෑ. මම මෙන්න මේ විදිහට මැද පින් එක චුට්ටක් ඇතුළට අයින් දෙපැත්ත දෙක දෙපැත්තට නමාගෙන මැද පින් එක ඇතුළට නමා ගන්නවා. මෙන්න මේ වගේ දුරක් වගේ තියෙන්න හීට් සින්ක් එකකුත් සවි කරගන්න පුළුවන් ආකාරයට මම හයි කරගන්නවා. මොකද එතකොට රත් වුණොත් එහෙම මේක يعني ගොඩක් වෙලා වැඩ කරනවා නම් හීට් සින්ක් එකක් දා ගන්න ඕන නම් දාගෙන මේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට පින් 3 නමා ගත්තට පස්සේ මේකට තියලා ලේසි පාස් ගන්න. මෙන්න මේ විදිහට තියලා මම මේක පාස් කරනවා. එතකොට මේකේ යටට හීට් සින්ක් එකක් උනත් තියා ගන්න පුළුවන්. මේකටත් හොඳට ඊයන් තියලා පාස් කරන්න. මොකද මේක රත් වෙනකොට රෙගුලේටර් ගැලවෙන්න පුළුවන් බෝඩ් එකකින්. ඕනම කෙනෙකුට බලා ගන්න ලේසි වෙන්න. මම අද වීඩියෝ එක පොඩ්ඩක් ස්පීඩ් කරේ නෑ. ගොඩක් කට්ටි දාලා තිබා සමහර ලාට මේ වීඩියෝ එක ස්පීඩ් යන තැන් වල පේන්නේ නෑ කියලා. ඒකට විසඳුමක් හැටියට මම පොඩ්ඩක් ස්ලෝ එකේ වීඩියෝ එක දාන්න තීරණය කරා. ඉස්සල්ලාම රිනේක පාස් ගත්තොත් ඔකලන් ලේසි. එතකොට ධන ෆින් දෙක ඕන විදිහකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ස්විච් එක සවුත් වෙන්නේ නැති වෙන්න පාස් ගන්න නැත්නම් බවුත් එක ගැවුනාම ස්විච් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඊයම් මදි නම් අනිවාර්යෙන් ඊයන් ටිකක් තියාගන්න. පොඩ වැඩියෙන් තියාගත්තට කමක් නැහැ. දැන් මම රෙගුලේටර් පාස් කරගෙන ඉවරයි. මෙන්න මේ විදිහට පොඩ්ඩක් ශක්තිවත්ව පාස් කරගන්න. එතකොට හරියම ලේසියි මේ වැඩේ කරගන්න ඕගොල්ලන්ට. නැත්නම් එහෙම මේක ගැලවිලා යන්න පුළුවන්, නැමෙන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. මෙන්න මේක මේ පල්ලට යන්න නැති වෙන්නත් ඕන නම් තියාගන්න පුළුවන් ඕගොල්ලන්ට. මොකද මේකේ වදී කියලා හිතනවා නම් ඒ වුණාට හැබැයි ඈත් එක තියෙන හින්දා එච්චර ගැටලුවක් නැහැ. අනික ෆින් දෙක වැදෙන්නේ නැති වෙන්න ඕගොල්ලන්ට ඕන නම් යටට ටේප් කැල්ලක් හරි මොකක් හරි ගහගෙන නිම හැකියාව තියෙනවා. දැන් මේකට සප්ලයි දීලා බලමු මේක වැඩ කරනවද කියලා. මම නැවත මේ මල්ටිමීටරේ තියලා වෝල්ටේජ් පෙන්වන්නම්. ඔන්න DC ඉස්සෙල්ලා ගන්න වෙනවා 12.2ක්. ඔන්නුනා දැන් මේක වැඩ කරනවා. ඔයගලන්ට පේනවා ඉතින් දැන් බ්ලින්ක් වෙන්නේ නැහැ. ඉතින් මේක තමයි මේකේ තිබ්බ ෆෝල්ට් එක 78.5. සාමාන්‍යයෙන් රුපියල් 70ක් වගේ ගානකින් කොට දා ගන්න පුළුවන් ක්‍රමය තමයි ඔය කියලා දුන්නේ. ඉතින් මේක මම මේ හදන්න තීරණය කරේ ඇත්තම ගණන් වැඩි හින්දා ඉස්සන රුපියල් 200 ගන්නට වගේ තියෙද්දි මං වුණත් මේක අයින් කරලා වෙන එකක් දානවා. ඉතින් දැන් මම මිරත් එක බලපුවම AliExpress එකෙන් ගෙන්නුවත් රුපියල් 1000 ගානක් විතර වෙනවා. ඒ හින්දා හැදුවේ. ඔයගලන්ට මේ වගේ හීට් සින්ක් කෑල්ලක් මේකට සවි කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මේක රත් වෙලා පිච්චෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට සවි කරගත්තා නම් ඒතර ඇතුලේ තියාගන්න පුළුවන් ඉඩත් එක්ක බලලා ඇඩ්ජස්ට්මන්ට් එකක් දාගන්න පුළුවන්. රත් වෙනවා නම් විතරක් දාගන්න නැත්නම් ඇත්තටම අත්‍යවශ්‍ය නැහැ. ඉතින් මේක මේ වගේ එකක් දාලා හදන විදිහ ඉතින් හරිම සරලයි දැන් කියලා ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. ඉතින් මේකේ පාර්ට්ස් ටිකත් එහෙම හයි කරගන්න. දැන් බලන්න මේක ඔන් කරයන් පස්සේ සාමාන්‍ය විදිහට අනික් ඔප්ෂන් ටිකත් ඔක්කොම වැඩ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අතරම් වීඩියෝ එකක් ඉවර වෙන්නේ. ඒ වගේම ඊළඟ වීඩියෝ එක බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න.
ඒ video හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාලා අමතක කරන්න එපා. ඔයගොල්ලන්ගේ යාළුවෙක්ගෙත් මේ වගේ හදාගන්න බැරුව ඇති ඇත්තටම. ඉතින් යාටත් පේන්න අනිවාර්යෙන් මේක share කරන්න. ඔයාලට WhatsApp එකේ share කරන්න පුළුවන්, Facebook එකේ share කරන්න පුළුවන්. ඒ වගේම මගේ අලුත් channel එක ඔයගොල්ලන් බලාපොරොත්තු වෙනින්ද මම ළඟදීම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊළඟ video එක හම්බෙන තුරු ආයිබෝන්.